ළඟ නිරීක්ෂණය කළකොට මට ඕගොල්ලෝ කවුද කියලා තේරුණා. ඒක නිසා මං ඕගොල්ලෝ වෙනුවට සංකේත කිහිපයක් තෝරගත්තා. මුලින්ම තමු බොරුවට පුම්බන ගෙම්බා. ඔයා තමයි කඩිසර හුරතල් ලේම් පැටියා. දැන් තමු නියම එකක් ලැබෙයි. වාහනයකට අහුවෙච්ච සතෙක්. ඔයා මුලින්ම මරයට හුලම් පුරවපු ගෙම්බෙක් දුන්නා. ඊට පස්සේ මේ වැඩකට නැති හෝඩියට දුන්නානේ දඬු ලේනි. ඔයා මට මොකෙද්ද දුන්නේ? වාහනයකට අහුවෙච්ච මේ සතෙක් දුන්නේ. නෑ වීයෝ මැරිලා වගේ රඟපානවා. ඔයා හිතුවද මේ හින්දි චිත්‍රපටයක් ෂූට් කරනවා කියලා මේ මේගොල්ලෝ රඟපාන්නේ? මට අහු වුණ කරුමේ තමා මේක ඇවිල්ලා. ඒ කොම්පැතුන වැඩක් පේන්නේ නැද්ද? ඇත්තම පුදුම අපල දවසක් අද.